Ghost Music. Yeah. හඳ හනේ නීච ග්‍රහයෝ උච්ච වෙලා දැන් ඒක මං එන්නේ භීෂණෙන් බොරු හීන වලට මත් වෙලා නෙමෙයි යාළු මං ඉන්නේ මීටරෙන් බලාගෙන මුගේ නාට්‍ය දැකලා රත් වෙලා මගේ නහර ලපසි පයි දඟලද්දි පහළ මම ආව ගලගෙන වහල ගත්ත මම සෙල්ලමේ ගැට්ට කඩලා තව්ව ලොකු කරලා කට කැපුවත් ඇත්ත විතර කිව්වේ නෑ බොරුව ලොකු කරලා මුන් රඟන්නේ කොල්ලන්ට කෙල්ලන්ට බොරු කරලා මමයි උඹලගේ ලොකුම අපලේ උඹලා අපිවත් හොරු කරලා මම ගණිනවා 100ට උඹ දෙකට තුනට ගනිද්දි ඔය තෝරු මෝරු කවුරු පදිරි රැල්ල සැරට වදිද්දි ඒ කියන්නේ ඔය කවුරු පදිරි මං පිටියට බහිද්දි ආයි කියන්න තොපි කවුරු පදිරි මං පිටියට බහිද්දි දෙවියෝ දීපු දෙයක් නෑ හැමදේම ලැබුණේ අපායෙන් අපායෙන් මං ප්‍රධාන චරිතයක් දැන් කතාවේ ස්මෝකියෝ උඹලා ආසම මාතෘකාව කතා වෙන්න රොමේ නම් ඉල්ලන්නේ නම කියපන් මා බලන් ඉන්නේ සතා වෙන්න. අඬන්න ඕනේ නෑ මූණ බලලා කියන්නම් අනාගතේ පිළියන්දල තමයි සුපිරි වැඩ්ඩෝ ඉන්නේ මෙහෙනේ පුතේ. කලුනික දෙනේ තාමත් වදන් පටන් ගත්තේ 2007 තාමත් ඉන්නේ කොළඹ රස්තියාදු තාලේ හිතු මතේ. බෝඩරේ කොල්ලෝ එකට නැවෙන කාටවත්ම දෙකට. අද යෙදුන ඒ මල ඔතගෙන මම නම් ඉන්නේ සැපට. ලග්නේ කටක දේව ගණ සුබම අංකේ 4 අපල කාලේ ඉවරයි දැන් කවුද කරන්නේ නතර? ඕනම දෙයක් ඕනවට වඩා ඕනෙම නෑ ඕනෙම නෑ. ගෝස්ති පිටින් සැප දැම්මට විඳ වදි කරු දෙන්නේ නෑ. බොරුවෙන් දුවන ලෝකේ මම නම් තාමත් ඇත්ත දැක්කේ නෑ. විසඳුමේ මුළු රටම වැහිලා විසඳුම කවුරු දන්නේ නෑ. මිනි මරුවෝ සිල් අරන් හොරු ටික ඉන්නේ වෙස් වලන්. නීතිය ඇයි උඩ බලන් ලංකාව නම් ඉස්තරම්. පේලි 16ක් මදි මට කියලා දෙන්න වෙලාව. ඊළඟ පාර දෙන්නේ පේලි 100ක් රස කතාව. ඉන්න කන්නේ කන්නේ බොන්නේ මොකටද හෙට? අවුව පින්න බල නැතුව ගින්න දෙනවා මල. රෙව්ව නැව්ව හැම පාරෙම හැදුවා වංගුව. ගෙරෙව්ව රැව්ව හැම එකගෙම හඳ හනේ හිලා. හඳ හනේ හිලා කඳ හඳ හනේ හිලා. හඳ හනේ හිලා කඳ හඳ හනේ හිලා. හඳ හනේ හිලා කඳ හඳ හනේ හිලා. ගෙරෙව්ව රැව්ව හැම එකගෙම හඳ හනේ හිලා. කටක නළලේ කොටලා තියෙන්නේ හඳ හනේ. හීකරුයි සැපට බෙදාගෙන කන්නේ සවානේ. ඒ දුන්නු පළමු වැඩ පම්මික රැස් හැදුනි වහනේ. සැප න සැප බම මම පදන මේ ගුරානේ. පොළො පය ගහලා ඉඩ නැහුන්නත් නහින්නේ. කොහෙවත් දන්න ආසර ඇයි හුත්තෝ කහින්නේ. පදනම සැර තමා දැන් හිනියට වහින්නේ. ඉරිසියාව ආඩම්බර ඒකයි තොට කහන්නේ. ද පප පකද බලන්නේ ගේමද ඉල්ලන්නේ මහා ව්වේ දන්න ගසනයා. තොටිල්ලේ නල්ලවන්නේ හෙට වෙද්දි පොසර අල සුදු කොඩි උස්සන්නේ. ඔය කවුරු කවුරුත් අහගන්නේ පදනම බෙදන්නේ එකම හැන්දේ මාත්‍රාව ඇඟට ගන්නින්. කටින්නේ මේ හුත්ත අපේ වැඩ අපි පයින් බකට් අල්ල පදනම පදනම දෙන්න එපා ලයින්. සුද මම අම්මගෙන හැදි චුටි පුතා. Welcome වැල්ලට අහගන්න රස කතා. පාටි ඇදලා ඉන්නේ නම් නමුත් මම සතා. සද්දේ සද්දේ මොකෝ සද්දේ දැම්මොත් සද්දේට අපේ පැත්තේ පැත්තක් නැතේ අතට ගත්තොත් මන්නේ බල්ලන වඩ ගෙයම්බව වැල්ලේ. මේකයි රටාව ගැන බිල්ල නැත්තන් ඉන්න බෑ ලෝකේ. බෝඩර් බැස්සොත් ආතල් තමා කොල්ලෝ බෝ වෙන රෝගේ. ග්‍රහයෝ මාරු කරා මීටර් පන්නන් ඉන්නේ වයිකේ. උඹලා බොරුව දිරවන්නේ එන්නකන් ඉන්නේ වාරේ. ආවොත් අදාළම නෑ සෙල්ලමේ ඉන්න චාටර් චරිත ගණන් ගන්නෙ නෑ. කවුරුත් ගේමක් නෑ. පදනම එක්ක ආවේ කල්ලිය දැන් නම් ලේසි වෙන්නේ නෑ. ලාමක පැටව් ටික ඉන්න පාඩුවේ උඹලා ලොවෙත් නෑ. ළඟට එන්න බෑ බෝඩර් සැප්පේ. මොත්තේ දාපු චරිත මීටර ඉන්න ළඟදිම කැප්පේ. සුස්ති ලෝකේ ඉන්නේ යන්නේ පුරුදු අපේ. පිළියන්දල භවන පැහැදිලි චරිත ඉන්නේ වටේ. පල්ල පහ තියලා දිග දාලා එතුව පන්දම කොල්ලෝ එකෙන් නෙමෙයි 20ක් බර නැහැ බැම්මට. අලු පළමේ යට පාස් කරේ සුස්තිය මල්ලියට. කවුදකින්ද වැඩක් නෑ සීන් එක දැම්මොත් හවුලට. ජීවිතේ භාගයක් ගෙවුනේ ඇතුලේ ඒක අස පාගන තාර. පත්ත තැටි ලං කර සැප දැම්මේ එක අවතර. වට පොල් කෙඳි මලේ ඒ කාලේ පා කොල්ල පා තාලේ තිබ්බේ චතු වගේ බාරේ. IRC බැස්සේ 54 ගහලා. සිරි බර මහර පිල්ලි ගත්තේ මල් මාල දාලා. බොරු පඩ නෑ ගැහුවේ ලෝකල් දෙක එකට තියලා. උඹලා එහෙම ගැහුවොත් ජබර කලන්තේ කබරය දාලා. ඇතුළේ තට්ටේ දැක්කේ හුත්තෝ මම 97. උඹ දඟ කළේ උඹලගේ අම්මගේ අතේ. අතේ සතේ නැතත් චතුව රැංගෝ කොළඹ වටේ. දඟලන ඕන කෙරෙට්ට කෙළඳ ඇරලා දාන්න පුකේ. ඉන්න කන්නේ කන්නේ බොන්නේ මොකටද හෙට? අවුව පින්න බල නැතුව ගින්න දෙනවා මල. රෙව්ව නැව්ව හැම පාරෙම හැදුවා වංගුව. ගෙරෙව්ව රැව්ව. මොරටුව ගම බොලගේ වැදි හබ අහකට බලපන් මගේ පිළ. හඳ හඬ බලා දෙමි මම ග්‍රහ බලාපල හුත්තෝ රස්තියාදු පදනමේ උණ වත්ත පතේ මම බලලෝ විඳවා පංගිල්ලා නම් බල කුඹල මාළුව බෝගේ ගඳ ගහනා මේ රැප් වගේ ලු ළඟ බේරේ ඇල. මද කිපු නම වල්ලාලි හට ඔරොත්තු නෑ දන් වැල ඇත්ත පදිරි නෑනේ යකඩයා වාගේ මරදන් කඩවල. රැල්ලට වගේ නොව ගැම්මට යමි මම මී ගමු හිරගෙට. හඳහනේ හැටියට පත් වෙලා පදනම මූලාසනයට. ශරීරය අප වැද මලියා ගන්නවා පිලාව ඇප පිට. වලියට නැහිනා හුප්පිගේ පුතාලා හැංගිලා පාල ගෙට. ඈගේ වයිබ්‍රේ චිත්‍රපට වාගේ නොව මගේ වයිබ්‍රේ. ISIS දුවනවා පුටින් බැහැලා ගැහුවා වගේ. හැමදාම මොරටුවේ බිලිගමි වීදි ගානේ. ගැලවෙනු බෑ මට දීපම් පූජා මම වෙමි දේව රූපේ. අපෙන් ආලා ලින්දෙන් ආලා ලින්ද කෝ දැන් ආයේ ආනවා. අපෙන් ආලා ජිල්ල බලලා හිල්ලා දුන්නම අත්තේ ගාන බලා ආලා ඇතිනේ හමුදාවෙන් අල්ලි මංකඩ වැඩ දානවා. මට බැන්නම දඟ දා නයි මූලෙන් හිල්ලම් මානවා. අපි විදියට ඇඳගෙන කාගෙන බීගෙන නෑ රීගෙන දීගෙන පීනලා පීනලා නරවලෙන් එළියට බේරිලා ආවිඩෝ කිමි දීගෙන දවසම ඉඳගෙන ගාගෙන සෝසිය කළුවර වෙනකන් ඉන්නේ නෑ ගෝසිය ආඩම්බර ප්‍රාන්තය රස්සාව නාසිය රක්ෂා ජීවිත නපුරානි පදනම. මම ඉපදේ දුප්පත් කන්නේ ලොවෙත හිල්බත් බෝඩරේ කොළො නෑ සිල්ගත් හැරෙද්දි කියන්නම් කවුසත කවුද ඌසන්නේ කවුද නගින්න යන්නේ කොළ නැති ගස්. සිලිපිට ගැව්වට ලේසර් වත් දන්නේ නෑ ලොවෙත ඈතට ෆිට් එක දෙන්නේ නෑ පාටට ෆිට් එක බොක්කර සබ් එක සද්දෙට නෙමෙඩෝ අතිගරු වැඩට ඩොට් එක දාගෙන කැපුවට කට් එක පැත්තට පැනගෙන පත්තර හේතු කර ගැට්ටට මූන්ට තියලම යකඩ පත්තු කර නැට්ටට. ඇස් දෙක ඉල්ලද්දි නින්ද මගේ සාක්කු දෙක ඉල්ලනවා සල්ලි. බෑගෙන කෙලගෙන රකගෙන ඉන්න අපි බෝඩර හින්දා මල්ලි. සීතල වැරද්දි පින්න භීෂණ ප්‍රාන්තේ මීටරේ එද්දි. මීකිරි වගේ දුම ඇතුලේ පේන්නේ විෂ වලට විෂ එකතු වෙද්දි. බෝලේ වැස්සුව රෝමේ කරකවෙන හක්කෙන් ගංගලව ගන්න කොමදත් තෝලේ කළුයි බෝල බෝල වල පෙන්නන්න උඹට රිදිච්ච උඹට බොස්. ආදර සිත පොසිටිව් මගේ හදන්න ආදර කණු ඉඳන් හැදුනේ හරහට ආඩම්බර ඉන්න තැන දැක්කම ගෝස්සිය ආඩම්බර ඉදිරිපත් කළේ උත පදනම. හදාන. ඉන්න කන්නේ කන්නේ බොන්නේ මොකටද හෙට? අවුව පින්න බල නැතුව ගින්න දෙනවා මල. රෙව්ව නැව්ව හැම පාරෙම හැදුවා වංගුවා..